පින්තාර කලාව කියන්නේ භාවනාවක් වගේ වැඩක්. බොහොම හිත සමාධියකටව පවත්වාගෙන බොහොම සැනසෙල්ලේ ලස්සනට මේ වැඩේ අපිට අවසන් කරන්න පුළුවන් නම් බොහොම අපූර්ව නිර්මාණයක් ගොඩනගා ගැනීම ඒ තරම්ම අපහසු කටයුත්තක් බවට පත් වෙන්නේ නැහැ. ප්‍රවීණ අත්කම් නිර්මාණ ශිල්පිනි මානල් ගම්ගේ මහත්මිය අද සිකුරාදා සූර්යවීමන වැඩසටහනට ඇවිල්ලා ඉන්නේ ඔබට ඒ භාවනාව ප්‍රගුණ කරන්න පුළුවන් විදිහ කලාව උගන්වන බලාපොරොත්තු සුබදාසන කයිවනවද සුබදාසන කයි කාලෙකින් මුණ ගැහෙන්නේ හැබැයි හැමදාමත් වගේ ලස්සන දේවල් අරගෙන එන ඔබතුමිය අපි කතා කරමු මේ නිර්මාණ හැම එකකම පොඩි සාරාංශකරණයක් මම ඔබතුමියගෙන් බලාපොරොත්තු වෙනවා හැම දෙයකම අපි දකින්නේ පින්තාරුවක් හැබැයි එකකට එකක් වෙනස් පොඩි හඳුන්වාදීමක් කරන්නකෝ දැන් මේ සියලුම නිර්මාණ රෙදි පින්තාරු ක්‍රමෙන් කරලා තියෙනවා ඒ කියන්නේ රෙද්දක් මත රෙදි පින්තාරු සඳහා භාවිත කරන තීන්ත භාවිත කරලා තමයි කරලා තියෙන්නේ එතකොට අපිට දැන් මම කතා කරපු රෙදි වර්ග ගැන අපිට ඕනෑම රෙද්දක පින්තාරු කරන්න පුළුවන් හැබැයි කපු රෙද්දක කිරීම පහසුයි දැන් මුලින්ම ඉගෙන ගන්න කාලේ කරන කෙනෙක් නම් අමු රෙද්ද හෝ එවැනි රෙද්දක කිරීම වඩා හොඳයි සහ රෙදි සඳහා ගන්න තීන්ත වෙනම තියෙනවා. දැන් ඕනම තීන්ත වර්ගයක් අපිට රෙදි සඳහා භාවිත කරන්න බෑ. රෙදි සඳහා භාවිත කරන තීන්ත පාවිච්චි කරලා අපි රෙද්දක් මත කරන නිර්මාණයක් තමයි මේක. දැන් මෙතන තියෙනවා අපිට කුෂන් කවර්, ඒකට විදි සැලසිලි. දැන් ඊට අමතරව අපිට ඇඳ රෙදි, මේස රෙදි, සාරි, ඇඳුම් ඕනෑම දෙයක් සඳහා රෙදි පින්තාරු කියන ක්‍රමය භාවිත කරන්න පුළුවන්. මොකද අඩු වියදමක් කියන්නේ බොහොම සුළු මුදලක් තමයි මේකට වියදම් වෙන්නේ. නමුත් අර අනිත් එක පහසුයි කිමා. දැන් අපි වහන්න ගියොත් අපිට හුඟක් වෙලාව යනවා. අර ඒ තරම් ලොකු වෙලාවක් යන්නේ නැතුව අඩු මුදලකින් ඉතාම ඉක්මනින් පහසුවෙන් කරගන්න පුළුවන් නිර්මාණයක්. හොඳ දැන් අපි හිතනවා පේන්ටින් එකක් කරනවා කියන්නේ ටිකක් අමාරු අපහසු කටයුත්තක්. හොඳ ඉක්මීමක් තියෙන්න ඕනේ පින්සල හරියට හසුර ගන්න බැරි වුණොත් නිර්මාණය අවලස්සන වෙනවා. එහෙම ඇත්තටම අභියෝගයක් තියෙනවද මේ නිර්මාණ කරන්නේ? එහෙම අභියෝගයක් තියෙනවා නැහැ නෙමෙයි. නමුත් ඒක මෙහෙමයි. ඒක තමුන් කරන කෙනා. පොඩක් ඉවසීමෙන් සැලකීමෙන් දැන් මේකේ මේ අපි සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක් තියෙනවා. එකක් අර නීට් වෙන්න ඕනේ. ඒක ලස්සනට ඇඳේ යන්නේ නැතුව, එකිනෙකට පාට මිශ්‍ර වෙන්නේ නැතුව කරගන්න. ඒක එක ක්‍රමයක්. ඊට පස්සේ වර්ණ ගැලපීම. ඉතින් ওই ඔක්කොම හරියට තියෙන්න ඕනේ. ඉතින් ඒ දෙක තියෙනවා නම් ඒක එච්චර ලොකු අමාරු කාර්යයක් නෙමෙයි. ඒ කියන්නේ දඩබර ගාලා කරන්නේ නැතුව හිමින් අපි කරන නිර්මාණ ගැන හරිය අවධානය මේ කරනවා නම් අපිට අවසන් නිර්මාණයේ ලස්සන නිර්මාණයක් ලබා ගන්න පුළුවන්. හොඳයි ටිකක් අපේ කාන්තාවන්ට වැඩිපුර විවේක කාලයක් නිවාඩු කාලයක් ලැබිලා තියෙනවානේ දරුවෝ එහෙම තාම මේ ඉස්කෝලේ පටන් ගත්තේ නැති නිසා ගෙදර ඉන්න නිසා මම හිතන්නේ උදේ කාලය ටිකක් වැඩිපුර පාවිච්චි කරලා මේ වගේ නිර්මාණයකට අත ගන්න පුළුවන් අපි පටන් ගන්න පුළුවන් පුංචිම තැනින් වැඩි ආරම්භ කරමු නේද ඔව් මම අපේ ටිකක් කියන්න අවශ්‍ය දේවල් දැන් අද මම පාවිච්චි කරන අමුරෙද්ද දැන් අමුරෙද්ද හරිම පහසු රෙදි පින්තාරු සඳහා පාවිච්චි කිරීම එකම දේ අපි අමුරෙද්ද හෝ යම් කිසි කැඳ සහිත රෙද්දක් පාවිච්චි කරන හැම අවස්ථාවෙම ඒක සෝදලා කැඳකට යවන්න ඕනේ. කැඳ තියෙන රෙද්දක් මත කරොත් අපි ඊට පස්සේ සෝදන පුරා කැඳත් එක්ක අපේ වර්ණත් යනවා. ඒක නිසා කැඳ සකැඳ නැති රෙද්දක් ඕනේ නැහැ. කැඳ සහිත සියලුම රෙදි අපි සෝදලා අයින් කරලා ගන්න ඕනේ. එතකොට ඒක මත පින්තාරු කරනවා ඒ කියන්නේ නූල් වලට මේ වර්ණ උරා ගන්නවා. තමු වැදගත් ඒක හරිම වැදගත්. මොකද හුඟක් අය දැන් කියනවා මම පේන්ට් කරා ඒක හරියට ආවේ නැහැ සේදු. සේදුහම පාට යන්නේ කිසිම විදිහක් නැහැ. අපි හරියට කරොත්. ඒ කියන්නේ මුද්‍රිත රෙද්දක් වගේම තමයි අපි හරියට පාට කරගත්තොත්. හරි අපි නම් පොඩි තැනකින් පටන් ගන්න. අනේ මම කරන්නේ අර කෝන් ෆ්ලා කියන මෙතන තියෙන රෝස වර්ණ මලක් තියෙන අපි දකින කුෂන් කවරේ ඒ මල තමයි අපි කරන්නේ. දැන් අපිට වර්ණ අපිට කැමති විදිහ. දැන් මේ හුඟක් වෙලාවට මම ස්වභාවික මලක් ගන්නකොට ඒ ඇත්ත මලේ ඇත්ත වර්ණයම ගන්න උත්සාහ කරනවා. එතකොට ලස්සනම සහ ඒක අමතරව අපි දැන් එක පාටක් ගත්තා ගෑවා නෙමෙයි. දැන් එක මලක් ගත්තොත් ඒ මලේ එක එක පෙති එක එක වර්ණ. මොකද ආලෝකය වැටෙන විදිහට සහ අපිට පේන විදිහට අපි පොඩි වෙනස්කම් එනවා. ඉතින් ඒක තියෙන්න ඕනේ අපේ නිර්මාණයේ. නැත්තම් අපි එක පාටක් ගත්තා මුළු පෙත්තම ගෑවුත් වෙන්නේ නිකන් අර පුංචි ළමයි පාට කරනවා වගේ එහෙම නෙමෙයි අර පොඩි ෂේඩින් එකක් තියෙන්න ඕනේ එතකොට ඒකේ ත්‍රිමාණ බවකුත් ලැබෙනවා ස්වභාවික බවකුත් ලැබෙනවා එම ටිකක් හොයලා බලලා තමන්ගේ නිර්මාණ ශිල්පයත් උපරිම විදිහට පාවිච්චි කරලා කරන්න ඕනේ වැඩක් නේද හරි
මම මෙතන පාවිච්චි කරනවා සුදු සහ රතු වර්ණය. පින්සල්ට වර්ණ ගණිති පව අපි සැලකිලිමත් වෙන්න ඕනේ නේද? ඔව්. උඟා පින්සල් තින්ට එකේ එබොත් මම හිතන්නේ අපිට. දැන් මම මෙතන සුදු වර්ණයට රතු වර්ණය යන්තම් මිශ්‍ර කර උඟාක්ලා රෝස පාට පාන්නේ හදාගත්තා. ඊට පස්සේ අපිට රෝස වර්ණම තුනක් විතර ඕනේ. දැන් මෙතන මම හදලා ඊට වඩා චුට්ට වෙනස් තරමක් පද වර්ණය. ඊට පස්සේ මෙතන වර්ණ ඒකක් වඩා හද. ඔය වගේ තුනක් තුනක්. ඒ වර්ණ මිශ්‍ර කරගන්න අපි භාවිතා කරන DC පව වැඩගත් නේද? ඔව් මේක පුළ තනි සුදු එකක් වුණත් අපිට අර වෙනස හොඳට අඳුර ගන්න පුළුවන්. ඒක හරියටම හරි මේ කියපු එක. මොකද තද පාට එකක් ගත්තත් අපිට මේ නියම වර්ණ තේරෙන්නේ. අපිට අවශ්‍ය වර්ණ දන්නේ නැහැ. ඒක දැන් අපි හැමතිස්සෙන් පාවිච්චි කරන අපි ලාම වර්ණයෙන් තමයි ගන්න. හරි. දැන් මෙතන මේ පෙත්තකෙම දැන් ගොක් වෙලාවට අපි පෙත්තක මේ මැදලා එතකොට තමයි අර මෙම ත්‍රිමාණ හැඩයක් එන්නේ. මේ කියන්නේ පින්බුණු ස්වභාවය එන තැන ලාවර්ණයක් දෙපැත්ත තරම හදවර්ණයක් පාවිච්චි කරනවා. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ සියලුම පෙති. සියලුම පෙති එකම අච්චු ගැහුම් වගේ කරන්න ඕනේ නැහැ. දැන් මෙතනදී මම මෙහෙම ලාවර්ණය දානවා. දැන් මේකෙදි අපි මේක මේ වතුරෙන් තමයි මිශ්‍ර කරන්නේ. කියන්නේ මොනවත් මේකට වෙනත් සමහර පේන්ට් වර්ග තියෙනවා. වෙනත් දේවල් දාන්න ඕනේ. නමුත් සාමාන්‍ය හුඟක් ෆැබ්‍රික් පේන්ට් වතුරෙන් තමයි දිය කරන්නේ. නමුත් වතුර ගොඩක් දාන්න හොඳ නැහැ. වතුර තරමක්. ඒ කියන්නේ බොහොම යන්තම් පින්සල තෙමා ගන්න තරමට තමයි වතුර දාන්න ඕනේ. නැත්නම් හැබැයි බෝතලෙන් අරගෙන එහෙම ගන්න බෑ. ඒක පොඩ්ඩක් ගොරෝසු වැඩි වෙනවා. හැම පියවරක් ගැනම හොඳ අවබෝධයක් සැලකිල්ලක් තිබුණොත් ලස්සන නිර්මාණයක් එළියට ගන්න එක අපහසු වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ කල්පනාකාරී වෙන මේ හැමදේම ගැන අපි මේ පින්තාරුවේ පුංචි පුංචි තැන් කිහිපයක් සම්පූර්ණ කරගන්න. දැන් ඊට වඩා කුඩා බ්‍රෂ් එකකින් මම තද වර්ණය දානවා. බලන්න තද පැහැය කොහොමද එකතු කරන්නේ කියලා. දැන් තද පැහැ ගෑවම ඒක මෙහෙම ඉරක් වගේ වෙනම තියන්න බෑ. දැන් ඒක අරකට එක්ක මිශ්‍ර කිරීමක් තියෙනවා. මෙහෙම අපි බ්ලෙන්ඩ් කරනවා කියලා කියන්නේ. එහෙමගේ අර වර්ණයත් එක්ක මිශ්‍ර වෙනවා. හැබැයි මැද සුදු වර්ණය එහෙම තියෙන්න ඕනේ. ටිකක් වර්ණ මතුවෙන විදිහට තමයි අපි පින්සල පාවිච්චි කරලා වර්ණ ගන්න ගල්වන්නේ නේ. ඔව්. දැන් මෙතන අර මැද ලා වර්ණය තියෙනවා. අපි තද තනමක් තද වර්ණය දැන් නැවත ලා වර්ණය අරගෙන ආපහු අරකට එක්ක මිශ්‍ර කළා. දැන් වර්ණ මිශ්‍ර කිරීමේදී මෙන්න තද පාට මෙන්න ලා පාට කියලා වෙන් ඉරකින් වෙන් වෙලා තියෙන බෑ. ඒ කියන්නේ ඒ දෙක මිශ් තදක් තියෙනවා ලාක් තියෙනවා. හැබැයි ඒ දෙක මිශ්‍ර වෙලා තියෙනවා. ඒක තමයි ස්වාභාවික ගතිය වඩාත් මතු වෙලා පේනවා. මම හිතේ ප්‍රමාණ හැරයක් එන්න ඕනේ කියලා. ඔය අපි දකින්නේ දැන් අපි එක පෙත්තක් කරගෙන අවසන්. දැන් අපි තව පෙත්තක් කරමු. මම කියන්නේ අපි අච්චු ගැහුවා වගේ පෙති කරන්නේ නැහැ කියලා. හැබැයි අර මැද ලා වෙන එක වෙන්න ඕනේ. හරි. ඊළඟට අපි තව පෙත්තක් ඒ වර්ණම ටිකක් වෙනස් වර්ණමයි. දැන් මේකෙදි මම එක පැත්තක් ලා එක පැත්තක් කඩ කරන්න යන්නේ. එතකොට අර නිකන් පැත්තට හැරිලා වගේ.
ලස්සනට එකතු කරගන්නවා පෙත්තෙන් පෙත්තට. ඊට පස්සේ අපි අපේ කොලයක් කරගෙන අවස්ථාවක් තියෙනවා නේද? පුළුවන් අපි මේක අවසන් කරලා කොලයක් කරගන්න. හොඳයි දැන් අපි මේ නිර්මාණයේ අතරේදී මට හිතුණා අනිත් නිර්මාණ ගැනත් කතා කිරීම අවශ්‍යයි කියලා නැත්නම් ඒක ලොකු අඩුවක් වෙයි. අපි බොහොම අපුරු පින්තාලුවක් දැක්කා. ඒක සැරසෙල්ලක් විදිහට අපි ටිකක් ඒ ගැන කියමුනේ අර ගිරව් දෙදෙනාගේ. ඔව් ගිරව් දෙන්නා ඉන්න එක අර ඒක අර මැකෝ ගිරව් නිතින් අර හරි වර්ණවත් මේ. ඔව් ඒක නිසා ඒක කරලා හැබැයි ඒක වටේ මහලා තියෙනවා. ඉතින් මැකෝ දෙලි පින්තාරු කිරීමේදී මහල එක අත්‍යවශ්‍ය නැහැ. නමුත් අර තව ලස්සන මතු කරගන්න අපිට කැමති නම් වටේ මහන්න පුළුවන්. නමුත් මහන්න නැතුව කියන්නත් පුළුවන්. හරි. ඔබතුම වැඩේ කරන ගමන් දැන් මේ පෙත්ත හරි. දැන් මම මට ඕන වුණේ අර පෙති දෙකක් විදි දෙකකට කරලා පෙන්නන්න. ඔබේ යත්‍රි මේ සැරසෙල්ල දකින්න එකක් බොහොම ලස්සනයි. ලස්සන විදිහට වර්ණ මතු වෙලා තියෙනවා. වර්ණවල තියෙන සහය පින්තූරේ තියෙන හැඩේ දෙගුණ තිගුණ කරන්න කුංචේ මැස්මකින් නේ. පොඩි මැස්මක් දාලා තියෙනවා. මැස්මක් දැම්මම අර පොඩි 3D එෆෙක්ට් එකක් එනවා. නමුත් ඉතින් මහණ එක අත්‍යවශ්‍ය නැහැ. තව ලස්සන කරන්න එහෙම කළේ. මේ දකින්නේ තවත් ඒ වගේම ලස්සන. ඒක අප්‍රිකානු සංස්කෘතියක් නිර්මාණයක්. ඒකත් අර වගේ තමයි හරි වර්ණවත්. වර්ණ නම් අපිට කැමති වර්ණ දාන්න පුළුවන්. දැන් මලකට මම කියුවේ අපිට කැමති වර්ණ දාන්න බෑ. මලකට නියමිත වර්ණ තියෙනවනේ. දැන් ওই වගේ නිර්මාණයකදී එහෙම නැහැ. අපිට කැමති වර්ණයක් පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ අවශ්‍ය දේවල් හොයාගන්න ඕන තරම් අපිට මේ මූලාශ්‍ර තියෙනවානේ. ඔව්. ඒ නිසා ඒ දේවල් පාවිච්චි කරලා උඹ ලස්සන නිර්මාණයක් තමයි අපි එළියට මතු කරන්නේ. දැන් අපි දැන් මම පෙති දෙක කල්ලිවරේ මම කොලයක් කරලා පෙන්නන්න. හරි. දැන් මම කොළ සහ මම මෙතන පහ වර්ණයේ සහ කොළ වර්ණ. දැන් අපි කොළ වර්ණ